හරි පාරෙන් එතරට වක්‍ර ටීවී හරි පාරෙන් එතරට විදේශ රැකියා ආයතන සමග එකතු වෙලා කරන වැඩසටහනේ අද ප්‍රථම අදියර. ඉතින් මේ විදේශ රැකියා ශ්‍රේෂ්ඨයේ ඉහළින්ම වැජිරෙන ආයතනයක් එක තමයි අපි හරි පාරෙන් එතරට වැඩසටහන පටන් ගන්නෙ. විදේශ සේවා ක්ෂේත්‍රයේ පෙරගමන් කරුවන් විදිහට හඳුන්වන ඔවුන් සමග තමයි අද අපේ ප්‍රථම වැඩසටහන ඉදිරිපත් කරන්නේ. මොකද විදේශ රැකියා සිහිනය සැබෑ කරගන්න අපේ රටේ ඉන්න බොහෝමයක් දෙනෙකුට අතහිත දුන් ආදරණීය විශ්වාසනීය සේවා ආයතනයක් තමයි ධනා මෑන් පවර් ආයතනය කියලා කියන්නේ. ඉතින් අද දවසේ ආදරයෙන් ගෞරවයෙන් යුතුව අපේ වැඩසටහනට ඔබතුමාව අයිබෝවන් කියලා ආරාධනාවෙන් පිළිගන්නවා. ධනා මෑන් පවර් ආයතනයේ අධිපතිතුමන් සිංහ ධනරාජා මෙතුමන්ව ආදරයෙන් පිළිගනු ලබනවා. ඉතින් ඔබතුමාගෙන් මුලින්ම ප්‍රශ්නයක් මේ විදිහට අහන්නම්. අවුරුදු කීයක් විතර මේ ක්ෂේත්‍රයේ ඔබතුමා ආදරය, ගෞරවය, විශ්වාසය දෙනාගෙන තියෙනවද? දැන් අපි අවුරුදු 40ක් වෙනවා දැන් අපේ බිස්නස් එක පටන් අරන්. මේ අවුරුදු 40ක ඇතුළත අපි දැන් ලක්ෂ ගණනක් අපි මිනිස්සු දැන් පිට රට වලට යවලා තියෙනවා. හැම කැටගරි වලටම අපි යවලා තියෙනවා. ඔය දිනපතා අපේ ඔෆිස් එකට ගොඩාක් ෆොරිනර්ස්ලා එනවා ඉන්ටර්විව් කරන්න. ඉතින් අපේ කාණ්ඩයත් එනවා මෙතන ගොඩාක් කට්ටිය ඉන්ටර්විව්ස් වලට. ඉතින් ඒ වගේ දක්ෂකමින් අපේ බිස්නස් එක ගෙනියනවා. ඒක නිසා තමයි වසර ගණනාවක් තිස්සේ හැමෝගම විශ්වාසය දෙනාගෙන ධනා මෑන් පවර් ආයතනය මේ විදිහට ඉදිරියට යන්නේ. ඒ වගේම මම ඔබතුමාගෙන් අහන්න කැමතියි ඔබතුමා මේ වෙනකොට කී දෙනෙක් විදේශගත කරලා තියෙනවද? සාමාන්‍ය අපි අවුරුදු 40ක් විතර මේ ෆීල්ඩ් එකේ ඉන්න කොහොමද ලක්ෂයකට වැඩියෙන් අපි කට්ටිය යවලා තියෙන රටවලට. ඊළඟ අපේ ගියේ කට්ටිය ඔක්කොම හොඳට වැඩ කරලා හොඳට අම්බ කරලා තමයි ජීවිතේ ඔක්කොම ලස්සට අදාගෙන තමයි ළමයිටත් වෙලා හොඳ අධ්‍යාපන දීලා හොඳ තත්වයකට අපේ ගියේ කට්ටිය ඔක්කොම ඇවිල්ලා තියෙනවා. ඒක අපිට කියන්න very ආඩම්බරයි. ආඩම්බරයි. හරි. ඒ වගේම තමයි සිංහ ආර් ධනරාජා මහතාව හමු වෙන්න පුළුවන්ද කියලා ගොඩක් අයට ප්‍රශ්නයක් නැගෙන්න පුළුවන්. මොකද ආයතනික ප්‍රධානියෙක්ව හම්බ වෙන්න හරි අමාරුයිනේ. විශේෂයෙන් මේ විදේශ රැකියා ශාස්ත්‍රයේ ඉන්න අයව හම්බ වෙන්න හරි අමාරුයි. ඔවුන් සමග කතා කරන්න අමාරුයි. හැබැයි මම අහලා තියෙන විදිහට එන හැම කෙනෙක් එක්කම ඔබතුමා කතා කරලා තමයි ඔවුන්ගේ ප්‍රශ්න විසඳලා ඔවුන්ට තියෙන දේවල් කියලා තමයි ඔබතුමා ඒගොල්ලන්ව යවන්නේ කියලා අපි දන්නවා. ඔව්. ඇත්තම අපේ ඔෆිස් එක ඇවිල්ලා මම නිතරම ඔෆිස් එක වාඩි වෙලා ඉන්නවා. සාමාන්‍ය ඔෆිස් ආවට පස්සේ සාමාන්‍ය එළියට යන්නෙත් නෑ. ඒකින්ද එන සියලු දෙනාම මම මීට් වෙනවා. ඒගොල්ලන්ගේ ඉන්ටර්විව් කරනවා, ඊට ඒගොල්ලන්ගේ ප්‍රශ්න අපි අහනවා. ඒගොල්ලන්ට අවශ්‍ය දේ ඔක්කොම අපි කරලා දෙනවා. ඒකින්ද කවුරුත් අම්බෙන්ද නෑ කියලා කියන්න බෑ. අපි හැමෝම අම්බෙලා ඒගොල්ලන්ට අවශ්‍ය දේවල් අපි කරලා දෙනවා. අපේ සතුට ඇවිල්ලා ඒගොල්ලෝ මොනවද බලාපොරොත්තු වෙන්නේ ඒක ඉෂ්ට කරලා දෙන එක තමයි අපි යුතුයකම. ඒකෙන්ද ඒකේ අපි දක්ෂකම ඇටියට අපි හැන්ඩල් කරනවා ඒක. ඒ වගේම ඔබතුමාම හමු වෙන්නත් පුළුවන්. ඔබතුමාගේ ආයතනයේ කට්ටිය හමු වෙන්නත් පුළුවන්. ඒ වගේම ධනා මෑන් පවර් ආයතනය මගින් රට යන්න බලාගෙන ඉන්න අයට, රට යන අයට ඔබ ආයතනය මගින් පෙරහුරු වැඩසටහන් කරනවද? මොකද රට යන්න බලාගෙන ඉන්න අය දැන් බලාගෙන ඉන්න ඇති මෙහිදී මොකද්ද සිද්ධ වෙන්නේ? කියන්නේ රටකට යනවා කියලා කියන්නේ අපි ගමින් ගමකට යනවා වගේ නෙවෙයිනේ. වෙන රටකට ඒ ලැබෙන ආදායම ලංකාවට වන්නේ කොහමද? කතා කරන්න දුරකථන පහසුකම් මේ දේවල් හැමදේම සපුර ගන්න විදිහ පෙරහුරු වැඩසටහනක් විදිහට ඔබ ආයතනය මගින් ධනා මෑන් පවර් ආයතනය මගින් ඉෂ්ට කරනවාද? ඔව්. එතම අපි රටකට යන්නේ ඉස්සෙල්ලා සියලු දෙනාම අපි මෙතන ඇවිල්ලා කෙනෙක් ආවනම් එයාව අපි ඉන්ටර්විව් කරනවා. ඉන්ටර්විව් කරලා ඉවරුනට පස්සේ එයාව අනිවාර්යයෙන්ම එයාගේ ජොබ් එක මොකක්ද කියලා බලලා ඒකට අනිවාර්යයෙන්ම අපි ට්‍රේනින් යවනවා, ට්‍රේඩ් ටෙස්ට් එකට යවනවා. පිරිමි කට්ටිය වුණා නම් ඒගොල්ලෝ අනිවාර්යයෙන්ම මොකක් හරි ස්කිල් කැටගරි වුණා නම් ඒකට අනිවාර්යයෙන්ම ගිහිල්ලා ටෙස්ට් එක කරලා ඒ ටෙස්ට් සාතික අපිට ගෙනලා බාර දෙන්න ඕනේ. ඒ සාතික තමයි අපි යවන්නේ. මොකද ඒ සාතික ඔක්කොම අපි සිස්ටම් එක ඔක්කොම අපි දාන වීඩියෝ මේ සිස්ටම් වලට ඔක්කොම එන්ටර් කරලා ඒ සිස්ටම් වල කට්ටිය ඔක්කොමට යවන කම්පැනි සෙලෙක්ට් වෙන්න. ඒතකොට ඒව බලලා තමයි ඒ කම්පැනි සෙලෙක්ට් වෙන්නේ. ඒ වගේ ලේඩිස්ලා වුණත් හරි මෙතන ආවට පස්සේ අපේ විදේශී නීති කාර්යාංශය ඇවිල්ලා පූර්ව ආයතනයේ එම සෙන්ටර් එම ඩිස්ට්‍රික්ට් වලම තියෙනවා. ඒ එම ඩිස්ට්‍රික්ට් වල මේ ළමයි යවලා අපි ඒගොල්ලන්ට අවශ්‍ය ට්‍රේනින් ඔක්කොම කරලා
ළමයි ටික සාතිය ගන්නවා. ගත්තට පස්සේ තමයි මේ ඔක්කොම අපි කම්පැනිස් වලට යවන්නේ. එතකොට යවන්න ඉස්සෙල්ලා ඉතින් මේගොල්ලන්ට ගොඩාක් අපි උපදේශ දෙනවා. මොකද රටකට ගියාට පස්සේ කොහොමද ජීවත් වෙන්න ඕනේ, මොනවද කරන්න ඕනේ, කොහොමද සල්ලි අම්ම කරන්න ඕනේ, කොහොමද ලංකාවට ගේන්න ඕනේ කියලා ඔක්කොම විස්තර ඒගොල්ලන්ට කියලා තමයි අපි මෙතනින්ද පිට කරන්නේ. ඒකින්ද යන්න ඉස්සෙල්ලා ඒගොල්ලෝ හොඳ අවබෝධයක් අපි අරගෙන හොඳ ඇඩ්වයිස් එකක් අරගෙන යනින්ද ගොඩාක් තමන්ගේ රටකට ගිහිල්ලා සල්ලි අම්බ කරලා හොඳ තත්වයකට එන්න තත්වයක ඇති වෙලා තියෙනවා. ඒ වගේම තමයි තවත් ප්‍රශ්නයක් තියෙනවා මේ විදේශගත වෙන්න ඉන්න අයට. දැන් අපි මෑන් පවර් ආයතනයක් කරා විදේශ රැකියා ආයතනයක් කරා රටකට යනවනේ. ගියාට පස්සේ ඒ රටේදී සහ ඔබ ආයතනය ලංකාවේ තියෙනවා. එතකොට කොහොමද ඔවුන්ගේ ආරක්ෂාව තහවුරු කරන්නේ? සහ ඔවුන්ට එහෙ ගිහිල්ලා මේ ආයතනය සමග කන්ටැක්ට් කරගන්න පුළුවන්ද? ඔහු එහෙට ගියත් ඒ රැකියාව සඳහා ඔබ ආයතනයෙන් ඒ පිළිබඳව සොයනවද බලනවද? වෙන රටකට යන නිසා ගොඩක් අය බයෙන් ඉන්න පුළුවන්. ඒ ගැන පොඩ්ඩක් පැහැදිලි කර. ඇත්තම කියන්න දැන් හැම ජොබ් බෝඩ් එකක කියන්නේ ෆොරින් කම්පැනි එකේ ජොබ් මේ ලංකාවේ කට්ටිය ගන්න ඕනි නම් ඒගොල්ලෝ මොනවද කරන්න ඕනේ? ඉස්සෙල්ලා මේගොල්ලෝ ජොබ් බෝඩ් එකක් අදාගෙන ඒගොල්ලෝ අපේ ලංකා තානාධිපති කාර්යාලයට ගිහිල්ලා ඒදි රෙජිස්ටර් කරලා තමයි ડોකියුමන්ට්ස් අපට එවන්නේ. එතකොට ඒගොල්ලෝ රෙජිස්ටර් කරපු ගමන් ඊට පස්සේ ඒක ඒගොල්ලෝ එහෙ ඉන්න තානාධිපති කාර්යාලයෙන් අපේ විදේශ නීති කාර්යාංශ ඔක්කොම ડોකියුමන්ට් එක යවනවා. ඊට පස්සේ ඒගොල්ලෝ අප්‍රූවල් කරනවා අපේ ජොබ් බෝඩ් එක. අප්‍රූව් කරාට පස්සේ ඊට පස්සේ අපි දැන් කෙනෙකුට වීසා ගත්තට පස්සේ ඒ පුද්ගලයා යන ගමන් එයාට විදේශ නීති කාර්යාංශයේ අප්‍රූවල් ඔක්කොම අරගෙන තමයි අපි පිට කරන්නේ. එතකොට ඒ ගියාට පස්සේ ඒගොල්ලන්ට වගකීම එහෙනුත් තියෙනවා අපි මේනුත් තියෙනවා. දැන් මේ අපේ ඔෆිස් එක මෙතන තියෙනවා නම් අපි ඕනම වෙලාවක ඕනම කෙනෙක් ඇවිල්ලා Tamanට මොකද ප්‍රශ්න තියෙනවා අපිට කතා කරන්න පුළුවන් වගේ ඒ අපේ ඔෆිස් එකේ තියෙනවා. එතකොට ඒ ගියාට පස්සේ සම්පූර්ණ ඒ ඔෆිස් තමයි ඒගොල්ලන්ට වගකීමක්. ඒකින්ද ඒගොල්ලෝ අවශ්‍ය දේ ඔක්කොම කරලා දෙනවා. ඒකින්ද කවදාකවත් කෙනෙකුට ඇවිල්ලා අමාරු තත්වයකට යන්න උවමනාවක් නැහැ. අන්නේ විදිහට විශ්වාසනීයව රට යන්න කැමති ඔබට දැන් මේ තිරේ දිස් වෙනවා ධනමෙන් පව ආයතනයට කතා කර යුතු නම්බර එක කතා කරන්න ඕනෑම වෙලාවක කතා කරන්න පුළුවන් මෙන්න මේ දුරකථන අංකයට දැන් ඔබට තිරේ දිස් වෙනවා. ඒ වගේම සිංහ ආර් දනරාජා මහතාගේ මම දැනගන්න කැමතියි ඔබතුමාව හමු වෙන්න කැමති කට්ටිය ඇති ඇවිල්ලා කතා බහ කරන්න උන්ට ආයුතු රට මොනවාද? එතකොට විදේශගත වෙනකොට උන් කළ යුත්තේ මොනවාද? හැමදේම ගැන දැනගන්න ඔබතුමාව හමු වෙන්න කැමති අය ඇති. ඉතින් බලාගෙන අපි හැමෝටම කියමු සිංහාර් දනරාජා මහතාව ධනමෙන් පව ආයතනයට ඇවිල්ලා හම්බ වෙන්න පුළුවන් ඇඩ්‍රස් එක සහ අපි පොඩ්ඩක් කෙටියෙන් පාර පොඩ්ඩක් පැහැදිලි කරමු. ඒ අපේ ඇඩ්‍රස් එක ඇවිල්ලා ධනමෙන් පව ප්‍රයිවට් ලිමිටඩ් නම්බර 104 එට්ටිවිදිය කොළඹ ඇකුලා. ඒක ඇවිල්ලා තියෙන්නේ ගෑස් පහන්දිය. ඕනම කෙනෙක් පිටකොට බස් ස්ටෑන්ඩ් එක ඇවිල්ලා බෑලා එතන ඉඳන් පයින්ම ඉන්න පුළුවන් විනාඩි 5ක් 10ක් ඇතුළත ඉන්න පුළුවන් ආවොත් එට්ටිවිදිය කියන්නේ ඔක්කොම රත්තරන් ගඩවල තියෙන්නේ. ඒක අපේ ඔෆිස් එකේ නම්බර 104. ඒකට ආවන හරිය. අනිත් ගෝණි වෙලාවක මම ඉන්න ඔෆිස් එකේ. අපේ ඔෆිස් ටෙලිෆෝන් නම්බර ඇවිල්ලා 0112 439 189 0112 335 100 and mobile number ඇවිල්ලා 0722 825 48. අනේ දුරකථන අංක වලට ඔබට කතා කරන්න පුළුවන් සිංහාර් දනරාජා මහතා කියපු විදිහට ඔබට ඇවිල්ලා ඔහු හමු වෙන්න කතා කරන්න අවස්ථාවක් සලසලා දීලා තියෙනවා. ධනමෙන් පව ආයතනයේට මේ දවස්වල කොහොමද කාන්තාවන් සහ පිරිමි ශ්‍රමිකයින්ගේ ඇබෑත් ලැබිලා තියෙන්නේ? දැන් අපිට ගොඩාක් වේකන්සි තියෙනවා කාන්තාව වලටයි මේ පිරිමි කට්ටිය දෙගොල්ලන්ටම. ඉතින් හැම ජොබ් එකකම අපේ ගාව තියෙනවා. ඉතින් මොකද අපි මොනවද කරන්නේ? අපි දැන් අවුරුදු 40 කරන ඉඳන් හැම රටේම අපි ඔෆිසස් තියෙනවා. ඒකද ඒගොල්ලෝ එන ජොබ් බෝඩ් ඔක්කොම අපිට එවනවා. අපි මොනවද කරන්නේ මෙතන අපි ඔෆිස් වලට ඇවිල්ලා එමදාම කොහමරි 50 100ක් විතර කට්ටිය එනවා. එන්නේ මේ කට්ටිය ඔක්කොම අපි ඉන්ටර්විව් කරලා ඒගොල්ලෝට සුදුසු ජොබ් එක හොයලා ඊට පස්සේ අපේ සිස්ටම් වලට දාලා ඒගොල්ලෝට අපි ડોකියුමන්ට් එක යවනවා සිලෙක්ට් කරන්න. ඒගොල්ලෝ ගාව ගියාට පස්සේ ඒගොල්ලෝ ඒ ડોකියුමන්ට් එක සිලෙක්ට් කරලා ඊට පස්සේ එන ඒගොල්ලෝ Zoom ඉන්ටර්විව් එකක් කරනවා. Zoom ඉන්ටර්විව් කරාට පස්සේ ඒගොල්ලෝ ඔෆර් ලෙටර් එක එනවා. ඊට පස්සේ වීසා ප්‍රොසෙසින් වෙනවා. මේමයි වෙන්නේ. හරි. ඒ වගේම තමයි මම ඔබතුමාගෙන් දැනගන්න කැමතියි රට යන්න බලාගෙන ඉන්න බොහෝමයක් අය මේ දවස්වලදී සෑහෙන උත්සාහ කරනවා රට යන්න. වැරදි මාර්ග වලින් යන්න, අයුතු මාර්ග වලින් යන්න. හැබැයි හරි තැනකින් යා යුතුයි. ඔබ අවුරුදු 40ක් තිස්සේ
මේ ආයතනයේ මේ ශාස්ත්‍රයේ වැඩ කරන කෙනෙක් විදිහට රට යන්න බලාගෙන ඉන්න ඕන්ට මොකද්ද දෙන්න පුළුවන් අවවාද? ඇත්තම දැන් ඇවිල්ලා අපේ විදේශ නීති කාර්යාංගය තියෙනවා. ඒගොල්ලෝ ඔක්කොමද ලයිසන්ස් දීලා තියෙනවා. හරියට කරන ඒජන්සි ඒගොල්ලෝ දන්නා කවුද කොහෙද කරන්නේ කියලා. ඒකින්ද අපිට වැදගත් ඇවිල්ලා ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම ලියාපදිංචි ඒජන්සි රටකට යන්න ඕනේ. ඒක අනිවාර්යමයි. අනිතද අපි සීළු දෙනාම යන ගම ඔක්කොම විදේශ නීති කාර්යාලයට සල්ලි ගෙවන්න තියෙන එක ගෙවලා ඔයගොල්ලෝ අප්‍රූවල් අරගෙන තමයි කෙනෙකු පිට කරන්නේ. ඒ වගේම එහෙ ගියාට පස්සෙනුත් ඇවිල්ලා ඕල්ඩ කිසිම ප්‍රශ්නයක් එන්නේ නැතුව අපි බලාගෙන යන්න ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට කම්පැනි නම ඇග්‍රීමන්ට් එක අරන් දෙනවා. ඒකින්ද ඒ ගියාට පස්සේ ඇග්‍රීමන්ට් එකේ කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ජොබ් වල ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ කියලා හොඳ සතුටේ එතන ඉන්න අවස්ථාවල් තියෙනවා. අනේ විදිහට තමයි රට යායුත්තේ වසර ගණනාවක විශ්වාසය දිනාගත් ධනමෑන් පව ආයතනයේ අධිපතිතුමාන් තමයි අද දවසේ අපිත් එක්ක කතා බහට එකතු වුණේ. ඉතින් ආර් ධනරාජා මහතාට ස්තුතිවන්ත වෙනවා. හැමදාමත් තව තවත් ඉදිරියට ලංකාවේ අයව ධෛර්යමත් කරලා රට යන ධෛර්ය ශක්තිය ලැබේවා කියලත් ඔබ ආයතනයට අපි සුබ ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි ඔයගොල්ලෝ ඇවිල්ලා මාව ඉන්ටර්විව් කරලා අපේ කම්බල රෙකග්නිෂන් දීපේකින්ද අපි ගොඩාක් සන්තෝෂ වෙනවා. Thank you. හරි පාරෙන් එතරට මේ වැඩසටහනත් එක්ක ඔබ දිගටම ඉන්න ධනමෑන් පව ආයතනයේ අධිපතිතුමා සමග අපි නැවතත් සම්බන්ධ වෙනවා. ඒ වගේම තවත් බොහෝමයක් වැඩසටහන් තියෙනවා. හරි පාරෙන් ඔබ විදේශගත වන්නේ කෙසේද? ඔබ කල යුත්තේ මොනවාද? ලංකාවේ ප්‍රසිද්ධ විදේශ ආයතන සමග අපි තවත් බොහෝමයක් කතා බහට එකතු වෙන්න ලෑස්ති. ඉතින් වක්‍ර TV අනිවාර්යෙන්ම ඔබ subscribe කරලා තියාගන්න. ඒ වගේම හරි පාරෙන් එතරට වැඩසටහන හැමදාම අපි ඔබත් සමග එකතු වෙනවා. අපිත් එක්ක අනිවාර්යෙන්ම දිගටම ඉන්න. මේ තියෙන්නේ ධනමෑන් පව ආයතනයේ දුරකථන අංකය නැවතත් අපි මතක් කරන්නම්. කතා කරන්න ධනමෑන් පව ආයතනයට. එහෙනම් හරි පාරෙන් එතරට වැඩසටහනින් නැවත දවසක අපි හමු වෙමු. එතෙක් අයිබෝවන්. අයිබෝවන්.